බිරියානි වගේ රසට දඩිපිඩි බිරියානියක් අද හදමු. ඩම් ක්‍රමයට හදන නිසා අපි මුලින්ම හාල් ටික 75% වෙන්න තඹ ගන්න ඕනේ. හාල් ටික තැම්බෙනකම් බිරියානි වගේ බිරියානි මික්ස් එක හදමු. තෙල් එකතු කරලා මුලින්ම ලුණු ටික බැද ගන්න. ඊළඟට ඒකටම මේ 3-5 ටිකත් එකතු කරන්න. මේ එකතු කරන හැමදේම ප්‍රමාණ එක්ක සුපුරුදු පරිදි ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලිස්ට් කරලා තියෙනවා. තක්කාලි ටික හොඳට මැලුණාට පස්සේ බිරියානි මසාලා එක්ක සුදු ලුණු ඉඟුරු කුඩු එකතු කරා. ඊළඟට අල. ඔයා වෙජිටේරියන් කෙනෙක් නම් ඔයාට පුළුවන් අල එකතු කරනකොට කැරට්, බෝන්චි, ගෝවා, හතු, මල් ගෝවා මේ ඕනම දෙයක් එකතු කරන්න. ඔයාට තියෙන එක ලිපක් නම් ඔයා මුලින්ම හදන්න ඕනේ බිරියානි මික්ස් එක. ඔන්න දැන් හාල් ටික ඕන ගානට තැම්බිලා. දැන් වැඩි වතුර ටික අයින් කරගමු. බිරියානි ග්‍රේවි එකත් ඕන නම් ඔයාට පුළුවන් ඩම් කරන්න කලින් මේ ග්‍රේවි එකෙන් ටිකක් අයින් කරගන්න. අවසානයේ බත් තට්ටුවයි හදාගත්ත බිරියානි ග්‍රේවි තට්ටුවයි ලේයර් කරලා ලිප අඩු කරලා ඩම් කරගමු. ඔයා හදන බිරියානි වගේ බිරියානි එක ඔයාට කැමති විදියට කස්ටමයිස් කරගන්න පුළුවන්. මේ වගේ කල එකක් එකතු කරන්න පුළුවන්, ලෙමන් පෙති ටිකක්, දෙහි පෙති ටිකක් එකතු කරන්න පුළුවන්, තව මිංචි කොළ, කොත්තමල්ලි කොළ එකතු කරන්න පුළුවන්. හොඳ සුවඳක් එන්න ගී ටිකක්, රෝස් එසන්ස් ටිකක් එකතු කරන්න පුළුවන්. ඒ වගේම බෙදපු අල, කජු, ලූණු උනත් එකතු කරන්න පුළුවන්. ඔන්න දැන් රස බලන වෙලාව. ඔයා මේක හැදුවොතින් අනිවාර්යයෙන්ම රයිතා ටිකකුත් හදාගන්න. මොකද ඒ කම්බිනේෂන් එක හරිම රසවත්. ඔයත් මේ බිරියානි වගේ බිරියානි එක රස බලන්නම ඕනේ. ඉතින් වීඩියෝ එක සේව් කරලා හදලා බලලා මට රස කියන්න. ගිහින් එන්න. සුබ දවසක්.